වටරක සංගීත කණ්ඩායම. ඉතින් හයිබ්‍රිඩ් සංගීත කණ්ඩායම සතුව ඉතින් ඇයට තමයි වේදිකාව භාර කරන්න සූදානම් වෙන්නේ. මොකද පහුගිය කාල වකවානු තුළ ප්‍රසංග වේදිකාව තුළ නිරන්තරයෙන්ම දැක්ක හමු වෙච්ච පුංචි ලාබාල ගායන ශිල්පිනිය අපේ හයිබ්‍රිඩ් සංගීත කණ්ඩායමේ නවතම සොයා ගැනීමත් එක්ක එක්කාසු වෙලා හැඩ වැඩ කරන්නට එක්කාසු වෙලා ඉන්නවා. අපි එහෙමනම් ඇගේ හඬින් බොහොම අපූර්ව ගීත කීපයක් රස විඳිමු. හයිබ්‍රිඩ් සංගීත රහට මෙන්න ගයන්නට ඇරයුම හයිබ්‍රිඩ් සංගීත කණ්ඩායමේ ලාබාල නෘත්‍ය ගායන ශිල්පිනිය ටයි ඇරයුම ගායනට සිතුමි විහාරා හිමාංශි රස ගන්නවා ඔබේ හදවතට බොහොම අපූර්වට ගයමින්.